Yeah, I'm enjoying the ride, son. Yeah, you know I love driving. Guys, by the way, see, that's Lake Tekapo and that's Mountain Tunakau. කෑවා බිව්වා ඒ ගොන් පණික්කිය නැගිටපන් බල්ලෝ. උගේ අම්මට සීනි ගන්න අන්න දාපු දැමිල්ල. අපිටත් හදිසි අපිත් ගමනක් යන්නේ. උඹ අම්මට පහන් ගන්න යන්නේ. අපේ ඩ්‍රයිවර්ද මම? ඈ ගමන කරන් බලන්න මටත් නින්ද යනවා මේ ගමන යද්දි. පුතා නෙවෙයි මුහු. මට කුණු හarp එන්නේ. ඕ බං තොපේ අම්මයි කියන ගෑණි. පොළට ගියාම පොළේ වදනවා තියාගෙන. ගොට්ට පොළු ගලුලම. කරවනකොට සිග්නල් එක දාපන්. පලයන් වේයගේ පුතෝ යන්න. එනවා මෙතන රෙද්දක් කියවන්න. ගෙදර එවුනුත් එකයි පාර යන එවුනුත් එකයි අපේ ඔළුව කට. තෝ කොහෙද බං ඔච්චර කඩාගෙන යන්නේ? අර බස් එක අල්ලන්නකෝ මේ යන්නේ. කට කන්නකම් කෝ උදේ පාන්දර යමව් යමව් යමව්. මේ මුන්ගේ ආච්චිලාට බල්ලෝ වන්ද කරන්නේ පාර තියන් ට්‍රැෆික් එක බලපන්. කකුල් දෙක පල්ලෙහාට ගනි කොන්තරෝන වගේ ඩෑෂ්බෝඩ් එකට කකුල් දෙක තියන් යන්නේ. උඹට මොකද වාසමාරුවද උඹට? මුන් නිකන් මේ ප්‍රෙග්නන්ට් ගෑනුන්ට මුත්‍රා බල හැදලා වගේ මෙතනම ඉන්න වදල වද වද වද. පලයන් ගිහින් බහැලා බලපන්. උන් මොන තාලෙට හැදෙනවද දන්නේ නෑ කාලා කනි ගස් බල්ලෝ. හෙමීට ක්ලච් එක පාගලා මෙහෙම හෙමීට කඩන්නේ. මෙහෙක් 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 කොල ගියර් දාන්නේ නැහැ. ලබ්බද්ද මන් දන්නේ නැහැ. අර ත්‍රී වීල් කාරයක් කරන්නේ යන්නෙත් නැහැ පාර මැද තියාගෙන. අම්මේ මට මේ අපුයා කාරොත් ඇවිල්ලා තියෙන්නේ. ගමන යද්දි මට ඇහැර වැහැර යයි කියලා එකෙක් කියාගත්ත අන්තිමේ ඌ ඇහැර වැහැර යන වෙලාව මට ඌ සීනි අමාරු කාරයා වගේ ඌ නේ හැන්ඩල් එක වහපන් ඒසී දාලා තියෙන්නේ මේ පෙට්‍රල් පිච්චිලා මන්ද බුද්ධික ඔටුරු ලේක් වගේ ඉන්න තෝ අත දාලා වාහන ටික නවත්තපන්. එක බල්ලෙක් නෑනේ මම්ම මේ ඩ්‍රයිව් කර කර මම්ම මේ ප්‍රෙෂර් එක ගන්නවා. තොපේ අම්මත් එකයි තොපිත් එකයි තොපිත් ඒ තාලෙට මේ බස් එකක් කරලා මූණ කරලා නවත්තපන් බ්‍රේක් ගහපන්. යකෝ බැහැලා ගිහින් කියපන් ත්‍රී වීල් එකට අයින් කරගන්න කියලා. මොන මගුලක් බලන්නේ උන් ෆෝන් එකේ උන් ෆෝන් එකේ. පුදු අම්මේ මට ප්‍රෙෂර් වගේ. ෂෙඩ් එකේ තෙල් ගහනකොට බූරුවෙක් වගේ කට අරන් මගේ දිහා බලන් ඉන්නතර ෂෙඩ් එකේ මීටරේ බිංදුව වෙනවද කියලා බලපන්. මෙහෙ දීපන් ඔන්න ඕක. ෆෝන් එක ඔබ ඉන්නලා බලපන් අර ෂෙඩ් එකේ කාඩ් එක තරම් මග බැවුන කොහෙ ගියත් දන්නේ. මොන් මැරිච්ච කාලෙක මොනව කරගනින්ද දන්නේ. කෙහෙල් මල් බලකඩු සින්දු ටික නවත්තලා කාගේ හරි නන්දා මාළි හරි අමරදේව කාර සින්දු ටිකක් දාපන්. ආ දැන් මේ කුඩ කුඩ හුඩ බුඩ කාක සින්දු කියන කුණුව තදිත මට කුණු වරපනේ. බුදුන්ගේ අමා ධර්ම ඒ වගේ සින්දු ටිකක් දාපන්. වයිපරේ දාන්න කිව්වේ මේක කරකවන්න කිව්වේ නෑ කඩලා ගනින් අතට ඕක. ඔය නිවුස් එක බ්ලොක් කරන්න එපා යකෝ වැදගත් නිවුස් එකක් ගියේ රෙඩි කරලා බං ආයි තිබ්බ චැනල් එක දාපන්. කාත් එක දැකලා ඔච්චර හුදු හුදු ගාන්නේ. මං මෙතනට ඔය ඩ්‍රයිවර් අයියා වගේ මේ මේක නගන ඔය මහරජා වගේ ඌ බර කවුද මන්ද වලාමක් එක කෝල් එක. ඔපිට හෙන ගහනවා. ඔව් සර් මම මේ පොඩි ගමනක් ඇවිල්ලා ඉන්නේ. පොඩි සින්ස මං ගන්නවා. කෑ ගහන්න එපා යකෝ. ප්‍රෙෂර් පැත්ත කලින් ඔය ලොබි එකේ තියෙන. ඔය බස් එක ඕවර්ටේක් කරන්න හදන අත දාලා එපා කියපන් මේ අකුලගෙන ගියොත් එහෙම වද්දගෙන මට පේන්ට් කරන්න සල්ලි නෑ. ඊට පස්සේ යනවා නිදා ගන්නවා නම් කරුණාකරලා මං වාහනේ නවත්තලා මං වාහනේ නෑ. ඔය 5000 ගැහුවට කටු හතරක්වත් නැග්ගේ නෑනේ. පිටිපස්ස ඉන්න වාහන දෙන්න බලන්නේ නෑ. උන් දෙන්න ෆෝමලින් ගහලා වගේ බුදි බූත් බුදි අරු 500ක ගැහුවද ඩීසල් ගැහුවද පෙට්‍රල් ගැහුවද මොකෙන්ද ත්‍රිවිල් කාරයට අහම්බෙච්ච කෙනෙක් මං දන්නේ නෑ. මූ ත්‍රිවිල් කාරය වගේ නැතුව සිග්නල් එක දාපන්. මේ බලපන් කටු 5000 ගහපු කටු හතරේ කටු දෙකක් බැස්සා. මේවා ලොරි නෙවෙයි හාල් ලොරි නෙවෙයි මේවා. ඒ තප්ප දෝරුවට මං කට කැඩෙනකන් කිව්වා මේක ගන්න එපා මේක අවුවට ගහලා වැඩක් නෑ. මේක හොඳේ අවුවට ගහන්න නෙවෙයි අර හම්බන්තොට දෙකේ යලින් කාර් එක අපි අල්ලන්. මේ උලව් වලට හැමදාම මං කට කැඩෙනකන් කියන සතිය දවසක යමන් යන ගමන සතිය දවසක හවස හරි යමන්. මේක වීකෙන්ඩ් එකේම යන්න ඕන. එකෙක් නෑ මේ ඩ්‍රයිවිං ටික ඉගෙන ගන්න. එකෙක් නෑ. ලොකු එකා ඉගෙන ගන්නෙත් නෑ. කෙල්ලා ඉගෙන ගන්නෙත් නෑ. අර මහ එක හිටන් බෑ. මම්ම යන්න මාව මරාගෙන කාපි. උන්ට ගානක් නෑනේ. උන්ගේ සල්ලි නෙවෙයි. අපි හම්බ කරලා අපි අමාරුවෙන් අපි ගන්න වාහන අපි පරිස්සම් කරන්න. ඈ යකෝ. අර දැන් අර බැනගෙන ගියා උඹට කටක් නැද්ද පොඩ්ඩක් කොල්ලෙක් විතර ජනේලෙ පහත් කරලා උන්ට දෙකක් කියන්න. අපිට මොනවා හරි කිව්වොත් නම් හොඳ හුප්පදෙන් අවත පුජ වට්ටි ගන්නයි මල් මාල ගන්නයි ඔක්කොටම සල්ලි තියෙනවා. අරවයි මේවා කපුවන්ට දෙන්න වාහනේ රුපියල් 1000ක තෙල් ගන්න එකෙක් ගාව තම සතයන්. කනවා. මගේ පර්ස් එකම හින්දපන්. නෑ බෑ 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 මම ගන්න වාහනේ. ආයෙ නම් තොපි ගමන් යද්දි මං වාහනේ එලවන්නේ නෑ. මොන රෙද්දද මුගේ අම්මලා. පුතාත් හතර මහා.